දහඩේ කොල්ලව සිහිනින් දකින්ද එලිමහනේ නිදාගත්ත කාන්තාවට උණ දෙයක් ගැනයි දැන් අපි කියන්න යන්නේ සිහිනෙන් දුටු දහඩේ පිම්වතා යලි සිහිනෙන් පෙනෙනතුරු දින ගණනක් රාත්‍රියේ මිදුලේ නිදාගත් 68 වියති ඇති කාන්තාවකට සර්පේකු දෂ්ට කිරීමේ අපූරු පුවතක් කුරුණෑගල දිසාවේ එක්තරා පදසකින් වාර්තා වෙනවා වසර ගණනාවක් විදේශගතව ගෘහ සේවා රැකියාවේ යෙදී සිට පැමිණ සිටි මෙම කාන්තාව 68 වනේ වියේ පසුුණ අතරම මෙම විවාහක කද නිතර තරුණියක ලෙස හැඩගැන්වීමෙන් සැරසෙමින් තරුණ පෙම්වතෙකු ගැනද සිහිනමවමින් ඉඳලා තියෙනවා කොහොමහරි අවුරුදු 75ක් වන සැමියා ගැන වැඩි සැලකිල්ලක් දක්වපු නැති මෙම කාන්තාව නිතර තරුණයන් සමග කතාබස් කිරීමටත් ඔවුන්ට සැලකීමටත් දැඩි ලෙස උනන්දු වෙලා තියෙනවා. කොහොම හරි දවසක් රාත්‍රියේ ගමේ කොල්ලන් පදමට සූර්වි වැල් පිටියේ ගී ගයන හඬ මෙම කාන්තාවට ඇහිලා තියෙනවා. එයින් මහත් උද්දාමයට පත් වූ කාන්තාව පැදුරක් කොට්ටයක්ද රැගෙන ගොස් නිවසේ මිදුලට වී නිදාගෙන තියෙනවා. ඒ කොල්ලන්ගේ බජව්ව හොඳට අහගන්න ඕන හින්දා තරුණ කොල්ලන්ගේ ගී හඬවල් සමග අමන්දානන්දයට පත්ුණ කාන්තාව එහිම්ම නින්දට වැටිලා තියෙනවා. ඇයට සුන්දර සිහිනද පෙනෙන්න අරන් තියෙනවා. වයස 18ක පමණ තරුණයෙකු පැමිණ ඇයට ආදරය කරන බවද විවාහ වීමට කැමති බවද සිහිනෙන් පවසා තියෙනවා. උදෑසන අවදි වූ කත මේ ගැන අසල්වැසි කාන්තාවන්ටත් කියකිය ගිහිල්ලා තියෙනවා මහත් සතුටින්. ඒ වගේම වෙනදට වඩා මහත් උද්‍යෝගයෙන් නිවසේ වැඩපළවල පවා නිරත වෙලා තියෙනවා. කොහොම හරි තමාට ආදරය පළ කරමින් විවාහ වීමට කැමති බව කියූ තරුණයා යලිත් සිහිනෙන් දැක ගැනීමේ අටියෙන් මෙම කාන්තාව රාත්‍රියේ මිදුලට වී දින කිහිපයක්ම නිදාගෙන තියෙනවා. සැමියාට කියලා තියෙන්නේ තමාට දාඩිය දාන නිසා එළියේ සිටින බවයි. ඇය මෙලෙස මිදුලේ නිදාගත්තද ඇයට පෙර සිහිනේ තරුණයා සිහිනෙන් නොබිනීම නිසා මහත් දුකටත් කනස්සල්ලටත් පත්ව අසල්වැසි කාන්තාවන් සමගද මේ බව පවසා තියෙනවා. උහුමහරි මිදුලට වී දවසක් අඳුරේම නිදාගත්ත අතර රාත්‍රියේ ගුදුරු සොයා ගිය ඍෂිකෝර සර්පියෙකු ඇගේ කපලට දෂ්ට කරලා තියෙන්නේ ඇයවත් හිතපු නැති විදිහට. ඇගේ සැමියා වහාම ක්‍රියාත්මක වී අසල්වැසියන්ද සමග එක් වී බ්‍රිදව රෝහල්ගත කිරීමට පියවර අරගෙන තියෙනවා. කොහොම හරි දින කිහිපයක් රෝහල්ගත වී සිට සුවය ලබාගත් කාන්තාව නිවසට පැමිණි පසුවත් මෙම කාන්තාව යලිත් සිහින පෙම්වතාව දකින්ද ගිමිදුලුයි නම් නිදාගෙන නැහැ. හැබැයි අසල්වැති කාන්තාවන් සමගද ආශ්‍රය සම්පූර්ණයෙන්ම නවත්තලා තියෙනවා කලින් සිහිනය ගැන කියපු ලැජ්ජාව නිසා. හොඳයි ඉතින් කොහොම හරි මේ වගේ මනස්ගත තියෙන ගෑනු ගැනත් ඔයාලගේ අදහස කමෙන්ට් එකක් දාගෙන මෙයන්ද. ඒ වගේම මේ වගේ දේවල් හරියටම දැනගන්න අපේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ස්තුතියි.